එක්තරා කාලයක යුරෝපයේ එක්තරා තරුණයෙක් කුඩා කල සිටම පාපන්දුවට පෙම් කළා. ඔහුගේ කාමරයේ බිත්ති පුරා තිබුණේ ඔහුගේ ප්‍රියතම පාපන්දු ක්‍රීඩකයාගේ පින්තූරයි. ඒ ක්‍රිස්ටියානෝ රොනාල්ඩෝගේ පින්තූර. වයස අවුරුදු 14 දී එක් දවසක ඔහුගේ ජීවිතයේ ප්‍රීතිමත්ම අවස්ථාවක් උදා වෙනවා. පෙරුම් පුරමින් බලා සිටි අවස්ථාවක් උදා වෙනවා. ඒ ඔහුගේ ඒ ප්‍රියතම ක්‍රීඩක ක්‍රිස්ටියානෝ රොනාල්ඩෝව සජීවීව දැක ගන්නට ලැබීමයි. එදා දවස ඔහුට බොහොම ප්‍රීතිමත් දවසක් වෙනවා. ඉතින් ඊටත් අවුරුදු කීපයකට පස්සේ රොනාල්ඩෝ සමග එකම පිටියේ ක්‍රීඩා කරන්නත් ඔහුට අවස්ථාව ලැබෙනවා. ඒ විතරක් නෙමෙයි, ඊටත් කලකට පස්සේ රොනාල්ඩෝගේ පෙළට එරෙහිව ගෝල ලබා නායකයෙක් වශයෙන් තම කණ්ඩායම ජයග්‍රහණය කරා මෙහෙයවන්නටද ඔහුට අවස්ථාව ලැබෙනවා. ඒ වගේම අද ඔහු ලෝකයක් කතා කරන ක්‍රීඩකයෙක්. ඒ කවුරු වෙන්න ඇතිද? ඔයගොල්ලෝ හැමෝම කල්පනා කරනවා ඇති. ඒ ගැන කියන්න ලබන සතියේ අපි ඔබ හමුවට එනවා. ඉතින් බලාපොරොත්තු වෙන්න ඉන්න අපිව..